ආයිබෝන් ඔයාලට. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ බටර්, සීනි, පිටි වර්ග නැතිව ලේසියෙන්ම හදාගන්න පුළුවන් ඇපල් කේක් රෙසිපි එකක් තමයි. ඉතින් රස විතරක් නෙමෙයි ඔයාලට මේක විනාඩි 10ක් ඇතුළත ලේසියෙන්ම හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මෙන්න මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයේ ඇපල් ගෙඩි 3ක් ගන්න. ඉතින් ඔයාලට කැමති ඇපල් වර්ගයක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඇපල් කේක් වර්ග ඩෙසර්ට් වර්ග හදනකොට හොඳම ඇපල් වර්ගය තමයි රෙඩ් ඇපල් එක. ඉතින් ඒ නිසා තමයි මම රෙඩ් ඇපල් ගත්තේ. ඉතින් ඇපල් වල පොතු ටික අයින් කරලා මෙන්න මේ වගේ පොඩි පොඩි කෑලි වලට ඇපල් ගෙඩි තුනම කපා ගන්න. මේ ඇපල් වලට කහට ගතියට වගේ ඇවිල්ලා පොඩ්ඩක් දුඹුරු පාට වෙන නිසා මම මෙන්න මේ විදිහට දෙහි බිඳු දෙක තුනක් දාලා කලවම් කරලා මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මේ කේක් මික්ස්චර් එක කලවම් කරගන්න ටිකක් මෙන්න මේ වගේ ලොකු බෝල් එකක් ගන්න ඔයාලා. ඊට පස්සේ මම ඉස්සෙල්ලාම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලිටර 250ක් ගන්නවා. ඉතින් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පිටි කිරි ගුණත් ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට බිත්තර 4කුත් දාගන්නවා. ඊට පස්සේ මම මී පැණි ග්‍රෑම් 100ක් දාගන්නවා. ඉතින් ඔයාලට මී පැණි නැත්නම් සීනි දාගන්න උනත් පුළුවන්. දැන් මම මේකට වැනිලා එසන්ස් මේස හැන්දක් දාගන්නවා. ඉතින් ඔයාලට කැමති එසන්ස් වර්ගයක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගෙදර තියෙනවා නම් කුරුඳු කුඩු උනත් කමක් නැහැ. කුරුඳු කුඩු තේ හැන්දක් දාගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ අපි මේ මික්ස්චර් එක පොඩ්ඩක් පැත්තකින් තියලා මෙන්න මේ වගේ සුදු පාට පාන් පෙති 6ක් මම ගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් දුඹුරු පාන් එකෙන් පාන් පෙති 6ක් ගන්නත් පුළුවන්. පාන් පෙති ටික මෙන්න මේ වගේ පොඩි පොඩි කෑලි වලට කපාගෙන අපි අර කලින් හදාගත්තු බිත්තර කිරි මික්ස්චර් එකට දාගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා කැමති නම් මේ වෙලාවේදී ඔයාලට තිය කරගත්තු බටර් ටිකක් ඔයිල් ටිකක් වගේ දාගන්න පුළුවන්. ඉතින් ඔයිල් හරි බටර් හරි දාගන්නවා නම් ඔයාලා මිලිලිටර 50ක් වෙන්න දාගන්න. ඊට පස්සේ මම අර පොඩියට කපාගත්තු ඇපල් ටිකත් මෙන්න මේ විදිහට දාගන්නවා. ඉතින් අපි දැන් මේ මික්ස්චර් එක බේකින් ට්‍රේ එකකට දාලා බේක් කරගන්න ඕනේ. මම මෙන්න මේ වගේ බේකින් ට්‍රේ එකක් අරගෙන මෙන්න මේ වගේ ඔයිල් පේපර් දෙකක් දාලා මේක ලෑස්ති කරගන්නවා. ඉතින් ඔයාලා මේක මයික්‍රෝවේව් එකේ බේක් කරගන්නව නම් ඔයාලට විනාඩි 2ක් 3ක් යනකොට මේක බේක් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේක රයිස් කුකර් එකේ ලිපේ ස්ටීම් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට oven එකේ බේක් කරගන්න ලේසි නම් මේක oven එකේ ඔයාලා විනාඩි 15ක් බේක් කරගන්න. ඉතින් මේ තියෙන විනාඩි 15කට පස්සේ මම මේක විනාඩි 15ක් oven එකේ බේක් කරගත්තා. ඉතින් දැන් ඔයාලට මෙන්න මේ වගේ කෑලි කපලා රස බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් මෙන්න මේ විදිහට අයිසින් සුගර් ටිකක් උඩින් ඉහා ගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා මම කියලා දීපු ක්‍රමය ඔයාලට තේරෙන්නේ නැති කියලා. එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.